ඔයනවා පෙන්නේ අපි ආපු ට්‍රේන් එක. ඔක දැන් ඔතනින් ඉස්සරහට කංකසන්තුර යනවා යනවා. හරි අපි ඉන්නේ යාපනයේ ප්‍රධාන බස් නැවතුම්පොළේ. මේක තාම එච්චර ජනාකීර්ණ වෙලා නැහැ. උදේ 6:00-10:00 වගේ වෙච්චින්ද. හරි අර ඇතින් පෙන්නේ යාපනයේ කොටුව පැත්ත. ඉතින් අපි යාපනයේ ප්‍රධාන බස් නැවතුම්පළයෙන් බස් එක නැගලා අපි යන්නේ නාගදීප බස් එක. නාගදීප බස් එක පාරේ තමයි තියෙන්නේ අපේ යාළුවා ගෙදර. මේක සාක්ෂි මුහුදු වල දෙපැත්තම මේ පාර දෙපැත්තම මුහුදු වල තියෙන්නේ මුහුදු තියෙන්නේ පාර දිගට යන දිනමයි දැන් සැලකේ දොර. හරි අපි බැස්ස අර බස් එකෙන් මෙතනින් බැලලා චුට්ට දුරක් පයින් යන තියෙනවා මම හිතන්නේ යාළුවා ගෙදෙට්ට. ඉතින් මාත් එක්ක ආපු කට්ටිය ඉස්සරහින් යනවා. මං චුට්ටක් පිටිපස්සේ වීඩියෝ එක කරගෙන එනවා. මොකද සද්දෙන් මේකට බාධා වෙන හින්දා ඉතින් වීඩියෝ එක අදනම් හෙල්ලෙනවා. ඒ වගේම ලයිට් එක නම් දැන් හොඳට තියෙනවා. මොකද ඉරේලිය වගේ මේ පැත්තෙන් එනවා හොඳට ඉර පාගෙන එන වෙලාව. මේ පැත්ත මං හිතුවට වඩා හීතලයි. කලින් පාරෙදි මෙච්චර හීතල නෑ. ඉතින් මේවත ආයේ ටිකක් සෑහෙන හීතලයි. ඒ වගේම මේ ඉරේලිය තියෙන ලස්සන බොහොම ලස්සන ඉර පාගෙන එනවා. ඒ වගේම අර වතුර ටිකට මෙන්න වතුර ටිකට ඉරේලිය වැටලා මාර ලස්සනට ඒක රිෆ්ලෙක්ට් වෙලා පට්ට ලස්සන දර්ශනයක් පේනවා. වගේම ඉස්සරහෙන් පේනවා කෝවිලක්. හරි අපි දැන් යාළුවා ගෙදරට ගිහිල්ලා උදේට කෑවා ඉඩ්ලි. උදේට ඉඩ්ලි කාලා අපි දැන් යනවා බීච් එකට. මොකද මම බීච් එක සාටි බීච් කියලා කියන්නේ. අපි යනවා සාටි බීච් එකට. මම යන්නේ යාළුවත් එක්ක. අපේ කට්ටිය තව එනවා පිටිපස්සෙන් පාවැදි වලින් යතුරු පැදි වලින් අටටර වලින් හැමකෙම එනවා. කොච්චර දුරද ගෙදරද? කිලෝමීටර් එකමාරක් තියෙනවා ගෙදර ඉඳලා සාටි බීච් එකට. මුදු පේනවා හමින් මම පෙන්නන්න. අර ඇදින් පේන මුදුර තමයි අපි යන්නේ. මෙතන තවත් කෝවිලක් තියෙනවා. මොකද මේ කෝවිල දන්නේ ගමේ කා දන්නේ නැහැ කෝවිල මොකද්ද කියලා. අර රෝහණ මිහිකිරි වල ප්‍රසිද්ධයි වගේ මේ පැත්ත ප්‍රසිද්ධ තල් වලට. ඉතින් තල් ගස් බලා ගන්න පුළුවන් හැමතැනම. හරි මා බ්ලර් වෙලා වගේ පේනවා දන්නේ නැහැ. මේකට මට හරියට ફોકસ කරගන්න. හරි මොකද්ද වගේ අස්සති කඳුළුත් වෙනවා. අර බීච් එක නරක වගේ. අප කලින් පැන්න පිච්ච ළඟටම ඇවිල්ලා තියෙන්නේ.
හරි අවමින්ද හරි යාළුවෝ මාව දාලා ආයි ගියා මම බීච් එකේ ඉන්නේ ඇසින් බෝට්ටු පේනවා මම ඉන්න මං zoom කරලා පෙන්වන්න තන බෝට්ටුවයි ඊට පස්සේ අර ටිකේ බෝට්ටු නවත්තලක් තියෙනවා හරි මුහුදනාල ඉවරයි දැන් අපි මුහුදනාව මෙච්චර වෙලාම ඇවිල්ලා පැය 3ක් විතර නකන් දැන් අපි ආයෙත් යන්න හදන්නේ අපේ යාළුවගේ ශිවාය ගෙදර ගිහිල්ලා යාපනේ ටවුන් එකට යන්නේ අද පාටියක් තියෙනවා යාපනේ ටවුන් එකේ ඒකත් අපේ යාළුවෙක්ගේ පාටියක් පාටියට ගිහිල්ලා අද රෑ ආයිත් එනවා යාළුවා ගෙදරට ඉතින් මම මේ විදිහට ඩේලි බ්ලොග් සාමාන්‍යයෙන් කරන්නේ නැහැ මම වෙන ආසයි ඩේලි බ්ලොග්ස් කරන්න නමුත් ප්‍රශ්නේ තියෙන්නේ ඩේලි බ්ලොග් එකක් කරන එකේ දැන් අපි හැමදාම කැම්පස් යනවා කැම්පස් එකට ගිහිල්ලා ආයිත් බෝඩිමට එනවා එහෙම නැත්නම් හොස්ටල් එකට යනවා එහෙම නැත්නම් ගෙදර යනවා ඉතින් ඕකේ දවස ගානේ ඩේලි බ්ලොග් එකක් කරන්නේ නැහැ ඉතින් මම මේ එක්සෑම් එක ඉවර වෙච්ච ගමන් අපි කට්ටියත් එක්ක යන්න තීරණය කරපු එකේ ඩේලි බ්ලොග් එකක් කරන්න නැතුව මේක නියම් අමුතුම එක්ස්පීරියන්ස් එකක් වෙයි කියලා මටත් හිතිච්චින්ද ඉතින් හිතපු විදිහටම මේක පට් එක්ස්පීරියන්ස් එකක් අපිට හිතපු නැති විදිහට කෝච්චිය මිස් වුණා අනුරාධපුරේ ගියා අනුරාධපුරේ ඇවිද්දා දැන් යාපනයට ආවා යාපනය ඇවිදිනවා ඉතින් අපි අද යන්න හිටපු එක අද යන එක නවත්තලා අපි ගොඩක් දුරට හෙට දවසේ වෙයි ගෙදර යන්නේ බලමු ඉස්සරහට පොඩි ළමයි ටිකක් කියා බයිසිකල් අපි අර ඉස්සරහින් පේන මූණ තමයි නෑවේ ඒතර පටලස්සනයි යා මාර ලස්සන පැනරමික් වියූ එකක් පේනවා මුහුදේ අපි මුහුද නාලා ඇවිල්ලා ශිවාලා ගෙදරින් අපුස්තරයක් කහලා අපි දැන් යනවා ජෆ්නා ටවුන් එකට යන්නේ අපේ තවත් යාළුවෙක්ගේ පාටි එකකට ඉතින් අපේ යාළුවා කට්ටිය යාළුවෝ ටික ඉස්සරහ යන කාර එක යනවා මම ශිවත් එක්ක බයික් එකට දැක්කා මොකද මේ වීඩියෝ එක කරන්න ඕනේ ඉඳා බස් එක ගියා පොයිර් කට්ටුවා යාපනය මෙතනින් තියෙන ලුතිනන් ජෙනරාල් කොප්පෑකඩු ස්මාරකය ලුතිනන් ජෙනරාල් කොප්පෑකඩුගේ වාහනේ පුපුරුපු දන්න නේද පුපුරුපු ස්මාරකයේ තියෙන ඇත්තටම කිලෝමීටර් දෙකකින් ප්‍රධාන පාරට තව තියෙන වෙලා ඉන්නේ
පේනවද කියලා ඈතින් පේනවා යාපනේ නතරය අර පේන්නේ ජෆ්නා ටවුන් එක කිලෝමීටර් 25යි කියලා තමයි එතන බෝඩ් එකේ තිබුණේ. යාපනේ පොතෝනේ කිලෝමීටර් 465ක් විතර තියෙනවා. කොළඹ ඉඳලා යාපනයට ඔයා සාමාන්‍ය පාර එනවනම් ඔයා කෝච්චි පාරෙදි තමයි ඔයාට කිලෝමීටර් 400 විතර දුරමානයක් හම්බ වෙන්නේ. வணக்கம் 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 හරි අපි ෆංෂන් එක ඉවර වෙලා එළියට ආවා. ඉතින් දැන් අපි මං යාළුවත් එක්ක බයිසිකල යනකම ඉන්නේ රේල්වේ ස්ටේෂන් එකට. අපේ තීරණය හදිස්සිය වෙනස් වුණා. හෙට යන්න හිටපු එක අපි අද ගෙදර යනවා කියලා තීරණය කළා. ඉතින් අපි දැන් යනවා රේල්වේ ස්ටේෂන් එකට. අපි ඊයේ තිදිමරාගෙන ආවේ දවසම එකින්ද. ඉතින් අපි අද හිතුවා අපි සීටයක් බුක් කළම නේ හොඳයි කියලා. ඒක මොකද නිදාගෙන යන්න. ඉතින් අපි දැන් රේල්වේ ස්ටේෂන් එකට ගිහිල්ලා ටිකට් ටික බුක් කරලි වරලා අපි ආයෙත් රෑ 4 තමයි කෝච්චි යන්නේ. කෝච්චි යනකම් ඇවිදින්න තමයි සූදානම යාපනය පුළුවන් තරම් වෙලා. දැන් අපේ සෑහෙන පිරිසක් එකතු වෙලා ඉන්නවා. අද අපි ගිහිල්ලා ඇරලවන්නේ. ඉතින් ඔය කට්ටියත් එක්කම තමයි අපි යන්න හදන්නේ. දැන් ඊළඟට කොහෙද යන්නේ? සිවා ඊළඟට කොහෙද යන්නේ? නල්ලූර්. අපි දැන් ඊළඟට යන්නේ නල්ලූර් කෝවිලට යන්න. අවන්න අපි කට්ටිය යන්නේ නල්ලූර් කෝවිලට. අපි කට්ටිය නල්ලූර් කෝවිල දාවට. හරි අපි නල්ලූර් කෝවිලෙන් එළියට ආවා. නල්ලූර් කෝවිලට ගියා කට්ටියත් එක්කම. හරි අපි නල්ලූර් කෝවිල ගාවින් ආවා. නල්ලූර් කෝවිල වැඳපුදාගෙන අපි දැන් යන්නේ යාපනය කොටුවට. යාපනය කොටුවට. ඒ වගේම ඉස්සරහන් තියෙනවා රියෝ අයිස්ක්‍රීම් එක. යාපනය ආවොත් අනිවාර්යයෙන්ම යන්න ඕනි තැන රියෝ අයිස්ක්‍රීම් වලේ කියන්නේ. ඉතින් අපි ඒකටත් යනවා. ඊට කලින් අපි යාපනය කොටුවට ගිහිල්ලා අපි දැන් යාපනය කොටුවෙනවා. ඉතින් මෙතන මීටර් 100ක් වගේ තමයි තියෙන්නේ. මෙතන යාපනය පොලිස් ස්ථානය. අපි යාපනය කොටුව ඇතුළට යනවා දැන්.
ඉතින් මේක යාපනය තින ලන්දේසි බලකොටුව ඒවගේ මේක ජාතික උරුමයක් මන් දන්න තරමි යං ඇතුළට හරි ඉතින් මේක 1919 පෘතුගීසින් විසින් චතුරස්ට්‍රඩයෙන් හැදුවට පස්සේ ලන්දේසින් මේක අල්ලගෙන තියෙන 1658 දී 1658 දී ලන්දේසින් මෙන්න මේ හැඩයට හදලා තිනවා ඒ හැඩයට හැදුවට පස්සේ ඒගොල්ලෝ මෙන්න මේ තැන් පහේම කාලතුවක්කු රඳවන පහක් කයි කරලා තිනවා ඒ වගේම ඊට පස්සේ මෙන්න මේ තැන් තුනෙත් ඒගොල්ලෝ කාලතුවක්කු රඳවන හදලා තිනවා ඒ වගේම මේක අක්කර 62ක භූමි ප්‍රමාණයක පැතිලා තිනවා ඊට පස්සේ 1795 දී මේ බලකොටුව ඉංග්‍රීසින් අල්ලගෙන මේක පරිපාලන ගොඩනැගිල්ලක් වගේම යුදමේ කටයුතු සඳහා පාවිච්චි කරනයක් විදිහට පාවිච්චි කරලා දෙනවා. එතකොට රජින මන්දිරය කියලා මේකේ ගොඩනැගිල්ලක් තියෙනවා. අන්න ඒක තමයි ප්‍රධාන පරිපාලන මධ්‍යස්ථානය වෙලා තියෙන්නේ යාපනයේ. මම ඉන්නේ යාපනයේ කොටුවේ. මේ දවස්වල ඒ කියන්නේ මේක පෘතුගීසින් හදලා ලන්දේසින් අල්ලගෙන මම මුලින් කෝරේ පෘතුගීසින් චතුරස්ත්‍රාකාරයට හදලා ලන්දේසින් මේක අල්ලගෙන පංචාස්ත්‍රයක් හැටියට හදලා ඒගොල්ලෝ බැස්ටිල් සයි කරන්නේ. එව නැත්තම් කාලතුවක් වයි කරන්න හදපු තැනක තමයි මම වාඩිලා ඉන්නේ. දැන් කාලතුවක් ඕන නැහැ. නමුත් මෙතෙන්ට වටේ view එක. විදියට වටේ view එක බොහොම ලස්සනට පේනවා. ඈතින් පේනවා දීවර වරායක්. කුරුණා. කුරුණහර්. කුරුණහර් දීවර වරාය පේනවා ඈතින්. මෙතන තියෙන ආරක්ෂක ක්‍රියාමාර්ගය මොකක්ද කියලා මෙන්න මේ දියංගල් වලින් මේ කොටුව ආරක්ෂා කරලා තියෙනවා. ඒ වගේම අන්නතන අර මිනිස්සු යනවා පේන පාර විතරයි මේ කොටුවට ඇතුල් වෙන්න තියෙන එකම පාර. ඉතින් එතකොට මේක තමයි රටේ උතුරු කෙළවරේ ආරක්ෂාවට පෘතුගීසින් සහ ලන්දේසින් පාවිච්චි කරපු ආරක්ෂක මර්මස්ථානය. ඉතින් රටේ උතුරු කෙළවර ආරක්ෂා කරන්නේ ඒගොල්ලෝ පෘතුගීසි මේ කොටුව ගොඩනැගුවා. ඊට පස්සේ ලන්දේසින් මේක අල්ලගෙන පොඩ්ඩක් වැඩි දියුණු කළා. ඉතින් එතකොට අන්නතනින් විතරයි ඇතුල් වෙන්න පුළුවන් කමක් තිබුණා. ඊට පස්සේ 1700 ගණන් වල මේක ඉංග්‍රීසින් අල්ලගත්තට පස්සේ ඒගොල්ලෝ මේක ආරක්ෂක මර්මස්ථානයක් විදිහට විතරක් නෙමෙයි මේක පරිපාලන මධ්‍යස්ථානයක් විදිහට වැඩි දියුණු කළා. ඒකට රජින මන්දිරය කියලා මන්දිරයක් තිබුණලු. ඒකනම් කොහෙද තියෙන්නේ කියලා මමත් හරියට දන්නේ නැහැ. ඒක මේක ඇතුලේ තමයි තියෙන්න ඕනේ. මේක අක්කර 62ක භූමි භාගයක තියෙනවා මේ යාපනයේ කොටුව කියන එක. ඉතින් ගොඩක් විශාලයි. සම්පූර්ණ අපිට මේ පැයකින් දෙකකින් ඇවිදලා ඉවර කරන්න පුළුවන් එකක් නෙමෙයි මේක. දෙන්නේ ලන්දේසි දේවස්ථානයක් මේක 1706 දී පෘතුගීසින් මේක හදපු එක. 1706 දී ලන්දේසින් මේක නවීකරණය කරලා ග්‍රීක කුරුසය හැඩේ තියෙන විදිහට මේක හදලා තියෙනවා. ඊට පස්සේ මේකේ එක සැරේ 600 දෙනෙක්ට විතර එකපාර ඉන්න පුළුවන් පහසුකම් තිබුණා කියලා තමයි මේ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවෙන් දාලා තියෙන සටහනේ සඳහන් වෙන්නේ. ඊට පස්සේ මේ පැත්ත තිබිච්ච කලබල සහ ඒ වගේ හේතුන්ින්ද මේක විනාශ වෙලා ගිහිල්ලා තියෙනවා. අපි කොටුව ඇතුළේ ඉඳලා කොටුව බලලා එළියට යන්න තමයි හදන්නේ. හරි මට කලින් මේක මෙන්ෂන් කරන්න බැරුණා පෘතුගීසි යුගයේදී මේක චතුරස්ත්‍රාකාර හැඩයෙන් තමයි තිබිලා තියෙන්නේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඒක ලන්දේසි යුගයට ආවගෙන මේක ලන්දේසීන් සංවර්ධනය කළාට පස්සේ මේක දියඟල් එක්ක ඒක පංචාස්ත්‍රාකාර හැඩයකට ඒගොල්ලෝ හදලා තියෙනවා. හරි මම කලින් කියපු විදිහට අපි යන්නේ රියෝ අයිස් ක්‍රීම් සෙන්ටර් එකට. සෑහෙන පිරිසක් මෙතනට අවිල්ල ඉන්නවා අයිස්ක්‍රීම් කන්නවා. මේ රියෝ අයිස්ක්‍රීම් සෑහෙන ජනප්‍රියයි මේ පැත්තේ. අපි යන් ඇතුළට. අපි ගත්තා රියෝ එකෙන් මෙගා ස්පෙෂල් 6ක්. හරි දැන්නට යක් කරවලයි වෙලාව 6 මාරයි. අපි රියෝ එකෙන් අයිස්ක්‍රීම් කාලා එළියට ආවා. හරි අපි දැන් ඉන්නේ යාපනයේ දුම්රිස්ථානයේ දනගම. යාපනයේ දුම්රිස්ථානයේ මේ දැන් ආවා. ඉතින් හවස 6ට කේකේස් වලින් පටන් ගන්න දුම්රිය දවස 7 විතර තියෙනවා මෙතෙන්ට. ඉතින් ඒ දුම්රිය තමයි අපි කොටුවට යන්න බලාපොරොත්තු වෙන්නේ. හරි මං ඉන්නේ යාපනයේ දුම්රිස්ථානයේ. අපේ කෝච්චියත් අවිලා තියෙන්නේ. ඒ වගේම අපි හොයාගත්ත අපේ සීට් ටිකත්, ඒ සීට් වලින් අපේ බෑග්ස් තියලා අපි ආයෙත් එළියට බැස අපේ යාළුවොත් එක්ක කතා කරන්න සහ පොඩ්ඩක් හුලං වදින්න කියලා. කෝච්චි යනවා 7 වෙද්දී යාපනයෙන්. ඉතින් අපි කොළඹට ළඟා වෙද්දී උදේ 5 මාර වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. බලමු ඉස්සරහට. හරි අපි මරදාන ට්‍රේන් ස්ටේෂන් එකට පහු ගාලා තියෙන්නේ. ඊළඟට බහින්න තියෙන්නේ කොටුවේ. හරි මම දැන් ඉන්නේ කොටුව ට්‍රේන් ස්ටේෂන් එකේ. ඉතින් ඊයේ සහ පෙරේද දවස් දෙකේම මම කලේ අපි හදිස්සි යාපනය යන සිද්ධ වුණා. ඉතින් ඒකට අපිට 11:50 ට්‍රේන් වුණා. ඉතින් ඒකත් එක්ක අපි අනුරාධපුරයට ගිහලා අනුරාධපුරෙත් ඇවිදලා යාපනය අපිට තිබිච්ච
අපිට හම්බෙච්ච එක්ස්පිරියන්ස් එක ගැන මගේ බ්ලොගින් වීඩියෝ එක. ඉතින් මං කැමතිම වීඩියෝ ටයිප් එක තමයි මගේ channel එකේ බ්ලොග් කරන්න. නමුත් හැමදාම එදිනදා ජීවිතේ බ්ලොග් කරන්න බැරි නිසා මේ වගේ ස්පෙෂල් අවස්ථාවක් හම්බුනම විතරයි බ්ලොග් වීඩියෝ එකක් දාන්නේ. ඉතින් හරි, ඉතින් මම මෙතනින් මගේ බ්ලොග් එක නවත්තන්න හදන. එහෙනම් බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. මට කියන්න මේකේ තියෙන වැරදි අඩුපාඩු මොනවද, මම මොනවද තව හදාගන්න ඕනේ, මගේ ප්‍රොසෙස් කරන විදිහ ඉක්විප්මන්ට් කොහොමද වෙනස් කරගන්න ඕනේ වගේ හැමදේම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන මට මෙන්න. என்னோடு சேர்ந்து பாடவா இன்ப